අද එනවද මාත් එක්ක පොඩි ගමනක් යන්න? ඉතින් අපි මේ යන්නේ කොරියාවේ තියෙන ගොඩක් ලස්සන පන්සලක් බලන්න. ඉතින් අපි යන අතරමඟ මෙන්න මේ වගේ පන්සලට ඇතුල් වෙන තැන ඉඳන් මේ වගේ පරිසරය හරිම ලස්සනට තිබුණා. පාර නිකන් තිබුණේ ගස් වලින් අපිව වට කරගෙන වගේ. මේක ගොඩක්ම ලොකු අක්කර ගානක පන්සලක්. ඉතින් මේ එක තැනක් විතරයි. මේක කන්ද උඩටම ඉඳන් අපි පහළට තමයි පන්සල බලාගෙන පහළට ගියේ. ඉතින් මේ උඩම ලොකේෂන් එකේ තිබ්බ එක පන්සලක්. ඉතින් මේ කැමරාවට පේනවට වඩා නම් හරිම ලස්සනයි වටපිටාව. ඔයාලත් බලන්නකො කොහොමද කියලා. හරි, එහෙනම් අපි දැන් ඇතුළට ගිහිල්ලා බලමු. අපේ ලංකාවත් එක්ක බලද්දි පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඒ කියන්නේ වඳින විදිය, බුදු පිළිමේ ස්වරූපය, මේ දේවල් වල පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. මේ පන්සලේ අපි ගියපු අනිත් ලොකේෂන්ස් ටිකත් මම ඉක්මනටම අරගෙන එන්නම්. එතකම් පරිස්සමෙන් ඉන්න.